Welcome back to Ferry English Academy. I am Janthadi Silva. හිතන්න ඔබගේ නිවසේ වහලට සුළඟකින් අලාභ වුණා කියලා. The roof of your house was damaged in a storm. ඉතින් ඔබට මේක අලුත් වැඩියා කරගන්න වෙනවා. Repair. මේකන ඔබට කියන්න පුළුවන් I want to repair the roof. I want to repair the roof of my house. කොහොමුණත් මෙතෙන්දී ඔබ වෙනත් කෙනෙක් ලවා මේ වහල හදව ගන්න බව නම් මේ වාක්‍යයෙන් කියවෙන්නේ නැහැ. ඉතින් ඔබට causative එකක් වමනා වෙනවා මේ ගැන කියන්න. causative. මෙතෙන්දී අපි අද හඳුනා ගන්නවා have කියන causative verb එකත් get කියන causative verb එකත්. ඉතින් අපිට අවශ්‍ය කරන්නේ subject එකත් ඒ කියන්නේ මේ අවස්ථාවේදී මේක මේ අවශ්‍යතාවය වමනා කරන ඔබ ඊට පස්සේ අපි have එහෙම නැත්නම් has තියාගන්නවා ඊළඟට object එක තියාගන්නවා object කියන්නේ මේ ක්‍රියාවට භාජනය වන්නේ වහල the roof ඊට පස්සේ එම ක්‍රියාව අදාළ ක්‍රියාව repair කියන ක්‍රියාපදේ past participle එක තමයි ඊළඟට තියාගන්නේ. repair කියන ක්‍රියාපදය regular verb එකක්. ඒ නිසා මේකට අපිට ed දාගෙන පුළුවන් past simple එකත් past participle එකත් යන මේ දෙකම හදාගන්න. දැන් අපි මේ ආකෘතිය අනුව ඔබගේ අවශ්‍යතාවය සඳහා වාක්‍යයට අනමු. I want to have the roof repaired. ඉතින් අපි මෙතෙන්දී subject එකත් ඊට පස්සේ have කියන ක්‍රියාපදයේ අවශ්‍යතාවය අනුව has තියාගන්නවා. ඊට පස්සේ object එක ඊළඟට past participle එක අදාළ ක්‍රියාපදේ. ඒ අනුව තමයි අපි I want to have the roof of my house repaired කියන වාක්‍ය හදාගත්තේ. ඉතින් අපිට අපි අඳුනගත්ත causative දෙකෙන් get කියන අනිත් causative එකත් මේ විදිහටම යොදා ගන්න පුළුවන්. එතෙන්දී අපි කරන්නේ I want to get the roof repaired. එම තේරුමම get යොදා ගැනීමෙනුත් අපිට ලබා ගන්න පුළුවන්. අපි දැන් have කියන ක්‍රියාපදේම අරගෙන විවිධ අවස්ථාවල විවිධ තේරුම් ඇතුව මේක භාවිතා කරගන්න අන්දම ගැන කිසියම් සාකච්ඡාවක් කරමු. අපි හිතමු සියල්ලක් සූදානම් ඔබ දැන් වහලා හදව ගන්නයි යන්නේ. එහෙම වුණොත් ඔබට පාවිච්චි කරන්න වෙනවා going to කියන ආකෘතියෙන් එන වාක්‍යයක්. ඔබට කරන්න වෙන්නේ I am going to have the roof
repaired. ඔබට කියන්න පුළුවන් get යොදාගෙන I'm going to get the roof repaired. මේ තේරුමමයි මම වහල හදවන්නයි යන්නේ. දැන් හිතන්න මේ වෙලාවේ at the time of speaking කතා කරන මොහොතේ at the time of speaking වහල ඔබ හදවමින් ඉන්නවා. ඉතින් ඔබට දුරකථන ඇමතුමක් එනවා කිසියම් යහළුවෙකුගෙන්. ඔබ මේ කරමින් ඉන්න වැඩේ ගැන ඔහුට දැනුම් දෙනවා නම් ඒ ගැන කියන්න වෙන්නේ present continuous tense එකකින්. අපි දන්නවා present continuous tense එකකින් at the time of speaking කතා කරන මොහොතේ වෙන දේවල් ගැනයි ප්‍රකාශ කරන්නේ. ඉතින් මෙතෙන්දී ing යොදාගෙන ක්‍රියාපදයක් අවශ්‍ය වෙනවා. හැබැයි මතක තියාගන්න have කියන causative එකට තමයි අපි ing යොදාගන්නේ. ඒ කියන්නේ මේකයි having වෙන්නේ. ඒ කියන්නේ මේක තමයි having ආකාරයෙන් වාක්‍යයට අපිට යොදා ගන්න වෙන්නේ. ඉතින් අපි කියමු I am having the roof repaired. Causative එක have තියෙනවා. එතෙන්දී අපි ing යොදාගෙන තියෙනවා. present continuous නිසා I am having the roof repaired. මම මේ වහල හදවමින් ඉන්නේ. ඉතින් ඔන්න ඔබ වහල හදවල අවසන්. අපි මුලින්ම කරන්න මේ වගේ වැඩක් කරගත්තම අපි ගැන උනන්දු වෙන කෙනෙකුට මේ ගැන දැනුම් දෙන එක. මෙතෙන්දී අපිට උවමනා වෙනවා present perfect tense එක. අපි දන්නවා present perfect tense එක හදාගනිද්දී subject එක ඊට පස්සේ have එහෙම නැත්නම් has ඊට පස්සේ past participle උවමනා වෙනවා ඒ අවශ්‍ය කරන ක්‍රියාවේ. ඉතින් මෙතෙන්දී ඔබට මේ අවශ්‍ය කරන ක්‍රියාව හැටියට අඳුන ගන්න වෙන්නේ අර causative එක හැටියට පාවිච්චි කරපු have යන ක්‍රියාපදය. ඉතින් ඔබට කියන්න පුළුවන් I have මේ have කියලා කිව්වේ ව්‍යාකරණ සඳහා මෙතෙන්දී අපි යොදාගත්ත auxiliary verb එක. ඊළඟට අපට අවශ්‍ය වෙනවා past participle එක යොදා ගන්න. අන්න එතෙන්දී අර causative එක හැටියට ගත්ත have වල past participle එක අපි තියාගන්නවා had හැටියට. දැන් ඊටු ටික සම්පූර්ණ කරන්න පුළුවන්. I have had the roof repaired. ආරංචියක් දෙන්නේ මෙන්න මේ විදිහට present perfect tense එකකින්. I have had the roof repaired. මම වහලා හැදෙව්වා. එහෙම නැත්නම් මම වහලා හදවගත්තා. දැන් මේ වගේ ආරංචියක් තියෙන විශේෂත්වය තමයි ඔබගේ හිතවතා මේ ගැන දැනගත්තම මේ ගැන අනිත් පැත්තට අහන්නේ present perfect එක පාවිච්චි කරලා නෙමෙයි. ආරංචිය ලැබිලි ඉවරයි. එයා ඉතින්දි පාවිච්චි කරන්නේ simple past tense එක. එහෙනම් එයා අහන්න පුළුවන් කොයි වෙලාවෙද හැදුවේ? Did you යොදාගෙනයි did you කියන ආකාරය යොදාගෙන තමයි මේ ගැන විමසන්නේ. වෙලාවක් අහන්න ඕනි හින්දා අපිට when වලට දාගන්න. When did you have the roof repaired? අන්න ප්‍රශ්නයක්. අහන්න simple past tense එකෙන් ප්‍රශ්නයක් අහන ආකාරය. When did you have the roof repaired? ආරංචිය දුන්නේ present perfect එකෙන් උනාට ඒක ලැබුණම ඒ ගැන අමතර තොරතුරකට යද්දි simple past tense එක යොදාගෙනයි මිත්‍රයා මේ ගැන ඇහුවේ. ඉතින් ඔබගේ පිළිතුරත් ඒ ආකාරයෙන්ම දෙනවා. I had the roof repaired
yesterday. බලන්න මේ had කියලා තියලා තියෙන්නේ causative එක හැටියට පාවිච්චි කරපු have වල අතීත ස්වරූපය past simple ආකාරය. I had the roof repaired yesterday. I had the roof repaired yesterday. Thank you very much. I'll see you again with another audio like this. Until then, goodbye.